ඉතින් මට හිතුණා මේ පුතාලා දුවලා ඔක්කොමලා බයෙන් ඉන්නේ කියලා. හිනා මුණක් ඇත්තෙම නෑ. මේ තෑගි ගන්න ආවෙත් බයෙන්. අතට අත දෙන්න දකුණු අත නෙවෙයි වම් අත දීපු අයත් ඉන්නවා. ඉතින් අපි හිනා වෙලා ඉමු. අපිට දැන් හිනා වෙන්න තමයි දැන් පුළුවන් වෙලා තියෙන්නේ මේ වෙලාව. ඇත්තටම මම මෙතන මාව මේ නැටුම් කණ්ඩායමක් එක්ක බෙර ගහලා එක්කගෙන එනකොට ඇවිල්ලා මම මෙතන ඉඳගෙන ඉන්නකොට ඇත්තටම මට හිතුණා මං මේක කොහෙන්ද මගේ මේ ජීවිත ගමන පටන් ගන්නෙ? කොහෙන්ද මං මගේ මේ දූලා පුතාලට මේ විස්තරේ කියන්නේ? ආදරණීය දෙමව්පියන්ට කොහොමද මගේ අම්මා තාත්තා ගැන කියන්නේ කියලා කල්පනා කරා කොහෙන්ද මේක මම කියන්නේ කියලා. ඇත්තටම දුවේ පුතේ ලොකු විස්තරයක් කිව්වා මේ සොහොයුරිය. චිත්‍රපටයක් වගේ මගේ ලොකු විස්තරයක් පළ වුණා. නමුත් අපි ඒ ආවේ හොඳ හොඳ මල් ගොඩේ නෙමෙයි. ආවේ බොහොම අමාරුවෙන්. මම ඇත්තටම මම මගේ කතාව ගොනු කරන්න හදනවා මේ දුවල පුතාලට ආදර්ශයක් ලබා දෙන්න. මේ ආයතනයට ශක්තියක් ලබා දෙන්න. මේ දෙමව්පියන්ට යම්කිසි ගෞරවයක් ලබා දෙන්න. මම හිතුවා මගේ මේ කෙටි කතාව මම ගොනු කරනවා කියලා. ඇත්තටම මම මගේ තාත්තා ඇඳුම් මහන්නේ. මගේ තාත්තා ඇඳුම් මහන්නේ. තාත්තා වැඩ කරේ හයිද්‍රාමනි සමාගමේ කොළඹ. අපි නව දෙනෙකුගෙන් යුක්ත පවුලක දරිද්‍රතාවෙන් අන්ත අසරණ තත්ත්වයට පත් වෙච්ච පවුලක් අපි. අපි ගමේ ඉඳලා කොටහේනේ ගෙවල් වලට ඇවිල්ලා හුඟක් අපි ඒ ආభాසය ලැබලා ඒ දුක් විඳා. දැන් අද දැන් මේ අපි තෑගි බෙදා දෙනකොට අපේ මේ දෙමළ අපේ ශ්‍රී ලාංකීය හිතවත් දරුවන්ට අපේ ශ්‍රී ලාංකීය හිතවත් දරුවන්ට ඒ තෑගි බෙදා දෙද්දී මට මතක් වුණා මේ අපි කොටහේනේ කාෂෙට්ටි වත්තේ අපි හිටියේ. ඒකේ හිටපු දරුවෝ අපෙත් එක්ක මුස්ලිම්, බර්ගර්, සිංහල, දෙමළ සෑම ළමෙක්ම අපේ වත්තේ හිටියා. අපිට හොඳට සාමූහිකත්වයේ පුරුදු වුණා. මම මගේ තාත්තා මම හිතන්නේ තාම ශක්ති සම්පන්න පියෙක්. එතුමා සතියේ පඩිය ගත්තේ, සුමානි පඩිය ගත්තේ. සුමානි පඩිය අරගෙන සුමානෙට දේවල් සැලසුම් කරා. හාල් මෙච්චරයි, පොල් මෙච්චරයි, සීනි තේ කොළ මෙච්චරයි, අපිට කන්න දෙන්නේ මෙච්චරයි, අද දවසේ මට පුළුවන් මෙච්චරයි. ඒ විදිහට සැලසුම් කරා. ඒ නිසා මැරෙනකම්ම එයා සත පහක්වත් ණය වුණේ නෑ, කොච්චර දුප්පත් වුණත්. හොඳට සැලසුම් කරා. අපිටත් ඒක පුළුවන් වුණා. ඇත්තටම අපි ඉගෙන ගත්තේ කොටහේන ගුණානන්ද විද්‍යාලේ. අපේ දක්ෂතාවයන් අඳුන ගන්න අම්මට තාත්තට කාලේ නැති වුණා. තිබුණේ නෑ ඒගොල්ලන්ට කාලයක්. ඒගොල්ලන්ට තිබුණේ අපිට කන්ඩ බොණ්ඩ දෙන්නේ කොහොමද? අපිට ඇඳුම් පැළඳුම් ලබා දෙන්නේ කොහොමද? අපේ අද දවසේ ජීවිතේ ගෙවෙන්නේ කොහොමද කියන එක හොයන්න විතරමයි. ඒගොල්ලෝ මොනවාක්වත් දැනගෙන තිබුණේ නෑ. ඉතින් මම තමයි කොටහේන ගුණානන්ද විද්‍යාලේ මේ එක එක දේවල් වලට දක්ෂතා පෙන්නුවා. එක එක දේවල් වලට. ඉතින් මට හොඳට මතකයි මගේ පන්ති භාර ගුරුතුමියක් හිටියා, එන් මාගරට් පෙරේරා ගුරුතුමිය. මේ ගුරුතුමී තමයි මාව ගුවන් විදුලි ළමා මණ්ඩපයට එක්කරගෙන ගියේ කරුණාරත්න අබේසේකර අයියාගේ ළමා මණ්ඩපයට. 1953 අවුරුදු 10යි. මගේ වයස දැන් හොයාගන්න මේකෙත් කිව්වනේ. මම 1943 අගෝස්තු මාසයේ 23 වෙනිදා ඉපදුනේ. මම දැන් මෙහෙම හිටියාට මං අවුරුදු 76කුත් ඉවරයි වයස. මම හිතන්නේ ඒ කුඩා කාලේ ඒ ටීචර් මාව එක්කරගෙන ගියේ, එයාම ඇඳුම් හදලා දුන්නා.. අපිට මේ තිබුණේ නෑ හොඳ සපත්තු මේ පුතාලා දානවා වගේ. ඒ කාලේ තාත්තට තිබුණේ නෑ ඒව අරන් දෙන්න. ඒ කාලේ තිබුණා මේ කට සෙරප්පු කියලා සෙරප්පු ජාතියක්. ඔය අම්මලා තාත්තා දන්නවා ඇති. කට සෙරප්පු. 730යි, 750යි, 760 තමයි වැඩිම එක. පාට පාට තීන්ත ගාලා තියෙන. ඕක තමයි දාන් යන්නේ. සපත්තු මේස් දාන අයත් හිටියා. මම නම් දාගෙන ගියේ කට සෙරප්පු. ඉතින් මං එනකොට ටකස් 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 ගාලා සද්ද එනවනේ කට්ට සෙරප්පු. ඔන්න කට්ටයා එනවා කියනවා. තාම ඉන්නවා මගේ යාළුවෝ. හලෝ කට්ටයා කියලා මට කතා කරන අය. කට්ටයා එනවා කියලා. ඉතින් ටීචර් සපත්තු දෙකක් ගෙනල්ලා දාලා හැදුවා ළමා මණ්ඩපෙට අරන් යන්න ගුවන් විදුලියට. ඇඟිලි ඈත් වෙලා ඔක්කොම ලං කරලා හදලා දාලා දුන්නා. ඉතින් ගිහිල්ලා කරුණාරත්න අබේසේකර අයියට මාව බාර දුන්නා. ඒ කාලේ පුළුවන් දක්ෂතාවයක් තියෙන කෙනෙක්ව ගිහිල්ලා බාර දෙන්න පුළුවන්. ගිහිල්ලා මට මගේ අනාගතේ අතීතේ හොඳට මට මතකයි. වසර 76ක් පහ වුණාට ඒක හොඳට මතකයි මට. ගිහිල්ලා කරුණාරත්න අබේසේකර අයියට කිව්වා, පුතේ සර් මේ ළමයා අපේ ඉස්කෝලේ බොහොම දක්ෂ ළමෙක්. හරි දුප්පත්. මෙයාට පුළුවන් නම් උදව් කරන්න කිව්වා. ගුවන් විදුලි ළමා මණ්ඩපෙ හිටියා එහෙම. නිකම්ම නිකන් හිටිය අවස්ථාවක් තිබුණා. ඔහොම තියලා එක දවසක් අවස්ථාවක් දුන්නා. ඔබගේ පාමුල සඳුන් ගසක් වී සුවඳ මලින් සැරසෙන්නම් බුදු සාදු බුදු සාදු සඳුන් ගසක් වෙන්නම් මම සමන් වැලක් වෙන්නම් කියලා කිව්වා. අවුරුදු 10යි. අවුරුදු 10යි. දැන් ළමා මණ්ඩපේ දැන් මං ඉතින් ඉන්නවා අවුරුදු ගාණක්. 4ක් විතර හිටියා. දැන් මේ ළමා මණ්ඩපේ සින්දු කියමින් ඔහොම ඉන්නකොට අමරදේව සර් ගුවන් විදුලියේ වැඩ. එතුමා එහෙ යනවා මෙහෙ යනවා, මේ අපි සින්දු කියනවා බලනවා, ඔහොම කාලයක් ආවා. ඔහොම ඉන්නකොට එතුමාට හම්බුණා ලංකාවේ පළවෙනි වර්ණ චිත්‍රපටිය. 1962 64 චිත්‍රපටිය ආවට අපි 62 සින්දු කිව්වේ. එතුමාට හම්බෙච්ච පළවෙනි චිත්‍රපටිය ශ්‍රී ලංකාවේ පළවෙනි වර්ණ චිත්‍රපටය. මේ කිසිම කෙනෙක් දන්නේ නැති මාව තෝරගත්තා එතුමා මේ චිත්‍රපටයේ ගීත ගායනා කරන්න. මතකනේ පුතාලටනේ? ගලන ගඟකේ ජීවිතේ දයාලු ලෝකයේ මිහිර පතා ආදරේ ලපාලු නටයි ගං තෙරේ. ඔන්න ඔහොම කිව්වා ඉතින්. 1962. අදත් ගුවන් විදුලියේ හැම තැනම තියෙන එදා කියපු ඒ පටිගත කිරීම. ඔහොම ඉන්නකොට ගුවන් විදුලියේ එකතු වුණා මේ අද ඔයගොල්ලෝ දකින්නවනේ රියැලිටි ෂෝස්. දකින්නව නේද පුතේ? ගාක් තියෙනවා රියැලිටි ෂෝස්. මෙන්න මෙහෙම තරඟයක් තිබ්බා ගුවන් විදුලියේ. ඒකට කිව්වේ එයාෂිප් ගීත තරඟය. ඒ කියන්නේ ටින්කිරි ටින් එකක් දැන්වීමක් හැටියට තමයි ඒ වැඩසටහන කළේ. ආරියසේන මිල්ල විතානාරච්චි කියන නිෂ්පාදකතුමා තමයි වැඩසටහන මෙහෙයුවේ. මේ තරඟයක් තිබුණා. ඉතින් තරඟෙට අපි වට දෙක තුනකින්ම ඉදිරිපත් වෙලා අන්තිමට තරඟ කළා මමයි වික්ටර් රත්නායකයි. තරඟ කළේ. මම දින්නා. මම 1, වික්ටර් රත්නායක 2. ඊට පස්සේ මොකද ඒකෙන් වෙන්නේ? පළවෙනි දිනපු එක්කෙනාට හම්බ වෙනවා බොම්බායට යන්න අවස්ථාවක්. ටිකට් එකක් දෙනවා බොම්බායට යන්න. ඉතින් එතකොටත් පොඩ්ඩක් මොලේ තිබුණා මට ඉතින් මේ මොනවා හරි හදාගෙන දේවල් යන්න. ඉතින් මම තාත්තට කිව්වා අනේ තාත්තේ අපි මොන දකින බොම්බායක්ද, අපිට බොම්බායක් අපි දන්නේ නෑ. අපිට යන්න දන්නෙත් නෑ. අපිට එහෙම එකක් නෑ. අපි ගිහිල්ලා මේකෙට මේ යන වියදම මේ මහත්තයාලගෙන් ඉල්ලමු සල්ලි. එතකොට අපිට මොන හරි දෙයක් කරන්න පුළුවන් කියලා. ඒ ගමන තාත්තා කිව්වා ඉතින් ඔහොම දෙයිද බං අපි දන්නේ නෑ කියන්න කියලා. ඒ තැනට ඒ ආයතනයට ගියා. ඔය මේ කොටුවේ මේ ඔරලෝසු කනුව ළඟ. ගිහිල්ලා ඉතින් මමම තමයි පැනලා කිව්වේ මහත්තයාලට. මාව අඳුරගත්තා ඉතින් තරඟෙන් දිනලානේ මම. මං කිව්වා මේ මහත්තයා අපිට බොම්බායට යන්න අපි දන්නේ නෑ. අපිට ඒක එපා. අපි හරි දුප්පත්. අපිට පුළුවන් නම් මේකට සල්ලි දෙන්න කිව්වා. ඒ ගමන කීයද සල්ලි දුන්නා මට ඇත්තටම ඒක තමයි මතක නැත්තේ. සල්ලි දුන්නා. කිසි දෙයක් ඒව මේ ඇහැව්වේ නෑ. සල්ලි දුන්නා ඒගොල්ලෝ. ඒ ගමන ඉතින් හරි ආසයි තාත්තටයි මටයි. ඉතින් මං කිව්වා තාත්තට, තාත්තේ අපි දැන් මොන හරි හොඳට කමු. දැන් අපි එහෙම දේවල් කාලා නෑ. ඒ ගමන අපි ඔය චැතම් වීදියේ තියෙන තැනකින් මට හොඳට මතකයි එළවලු රොටියක් කාලා සරුවත් බිව්වා. මාර ආසයි කටාස් කටාස් කාලා රයිස් කැට දාලා සරුවත් හදනවා. හොඳ සරුවත් එකක් බිව්වා. බීලා දැන් එන ගමන් තාත්තට මං කියනවා මොකද අපේ තාත්තා මේ තාත්තා ටේලර් තාත්තා ඇඳුම් මහන්නේනේ. තාත්තා ඒ ඇඳුම් මදින්නේ මේ අඟුරු විස්තිරික්කෙන්. දැන් ඒවත් දැන් නෑ නේද දීපාල්? දැන් ඒවත් නෑ. අඟුරු ඉස්තිරික්කේ අඟුරු අරන් එනවා සල්ලි වලට. ඉතින් චූටි උණ බම්බු කෑල්ලක් මෙහෙම තියාගෙන ඒ අඟුරු දාලා තාත්තා ඉතින් පිඹිනවා ගින්දර එන්න. තාත්තගේ කොණ්ඩේ ඔළුවේ ඔක්කොම මුළු ඇඟේම දුම් අර කුඩු යනවා. හරි දුකයි අපිට ඒක බලන්න. ඒකෙන් තමයි මදින්නේ කෝට් මේ සේරම දේවල් මදින්නේ. ඉතින් ඕකත් මට තිබුණා පොඩ්ඩක් ඔළුවේ මේව එකක්. මං කිව්වා තාත්තට මේ තාත්තේ අපි ඉස්තිරික්කයක් ගමු කිව්වා. දැන් සල්ලි හම්බෙලානේ. ඉතින් තාත්තා කිව්වා උඹට පිස්සුද මේ ගෙයි ලයිටුත් නෑ කොහෙන් ඉස්තිරික ගන්නද කියලා. ඒ අපි කිව්වා ලයිටුත් ගමු. ඉතින් ඒ සල්ලි වලින් ලයිට් ගත්තා. තාත්තට ඉස්තිරික්කයක් ගත්තා. සුමාන දෙකකට හොඳට කන්ඩ ගෙනාවා කෑම. මාළු අරවා මේවා ගෙනාවා ඉතින් හොඳට කන්ඩ ගෙනාවා. ඊට පස්සේ තාත්තට උණු වතුර බෝතලයක් ගත්තා. මොකද අම්මා තාත්තා අත් වැඩ කරද්දි රෑට මේ තේ කෝප්පයක් හදලා තියෙනවා වහලා. ඉතින් තාත්තා රෑ වෙනකම් වැඩ. ඉතින් අපි හොඳටම දන්නා මේ සීතල වෙච්ච තේ කෝප්පේ තමයි තාත්තා බොන්නේ. උණු වතුර බෝතලයක් ගන්න කිව්වා තාත්තට. උණු වතුර බෝතලයක් ගත්තා. අරගෙන ඉතින් ඔහොම ජීවිත ගමනක් අපි ආවා. ඉතින් හරිම දුක්ඛදායකයි. ඉතින් දැන් තාත්තා හයිඩ්‍රාමනි සමාගමෙන් තමයි මේ වැඩ කරේ. ඉතින් තාත්තා කෝට් මහලා ඉතුරු වෙන සමහර කෑලි හොඳ රෙදි ඒවා. ඉතින් වත්තේ අපේ කාශෙට්ටි වත්තේ චූටි චූටි පුතාලා එහෙම ඉන්නවා. ඉතින් ආ තාත්තා ඉතින් ඔයින් එකක් මහලා මොනවා හරි කලිසමක් මොනවා හරි වහලා මට තමයි කියන්නේ පුතේ අන්න අහවල් තැන අහවල් ඉන්නවා පොඩි එකෙක් එයාට මේ කලිසම හරියනවා. ඔයා ගිහිල්ලා කියන්න මේක විකුණගෙන එන්න. කියන්න මේ හොඳම රෙදි. මේ දාලා තියෙන බොත්තම් හොඳම බොත්තම්. මේ බකල් එකක් පෙන්නලා කියනවා මේ බකල් එක හොඳම බකල් එකක් කියලා කියන්න. කියලා යනවා. ඉතින් ගිහිල්ලා ඉතින් මම ඉතින් ඒ යන තැනට එනවා. අපි ගෙට ගන්නෙත් නෑ ඇත්තටම. අපි ගත්තේ නෑ ගෙට ඒගොල්ලෝ. ඒ අය. පස්සේ ඉතින් බොහොම හෙට්ටු කරලා අපි ඒක විකුණනවා. ඉතින් ගිහිල්ලා හරියට කියනවා මහත්තයා තාත්තා කිව්වා මේ මේක මේ හොඳම රෙද්ද කියලා. හොඳම බකල් එකක් මේ දාලා තියෙන්නේ කියලා. උඹ කොහොමද ළමයි ඕවා දන්නේ කියලා කියනවා. ඒ වුණාට කියනවා අපි. තාත්තා කියන එකනේ. කියලා ඉතින් සල්ලි මේවා කරලා අරගෙන ඇවිල්ලා ඔන්න ඔහොම තමයි දුවේ පුතේ අපේ ජීවිත ගමන අපි ගෙනිච්චේ මේ විදියට. අපේ පවුලේ නමයයි. අපි ඔක්කොමලා හොඳට ඉගෙන ගත්තා. සේරමල්ලා ඉගෙන ගත්තා අපි හොඳට. මගේ ලොකුම අයියා කොටේන ශාන්ත බෙනඩික්ට් ඉස්කෝලේට ගියේ. දැන් අද මම බොහොම අමාරුයි මට ඉංග්‍රීසි භාෂාව. මගේ අයියා හොඳ ඉංග්‍රීසි කාරයා. එයා ගියේ ඉස්කෝලෙත් එක්ක. මල්ලිලා දෙන්නෙකුයි එක නංගියෙකුයි ප්‍රින්ස් කොලෙජ් කියන කොලෙජ් එකට ගියේ කොටහේනේ. කුමාර විද්‍යාලය කියලා කිව්වා. මමයි අක්කයි තව නංගි කියන කෙනෙකුයි ගියේ ගුණානන්ද විද්‍යාලයට. ඒ තමයි අපි ඉගෙන ගත්තේ. හොඳ සිරිත් විරිත් ඉගැන්නුවා, හොඳ පුරුදු ඉගැන්නුවා, හොඳ ගුරුවරු හරියට අපිට සැලකුවා. හොඳට අපි ඉගෙන ගත්තා හැමෝම. ඉගෙනගෙන අපි පුළුවන් දේවල් වලින් අපි අපේ වැඩ ගෙනියන්න අපි සැලසුම් කරා හුඟක් දේවල්. ඇත්තටම හුඟක් අය අහනවා මේ මගේ ගීත කලාව මෙහෙම වෙනස් වුණේ ඇයි කියලා. ඇඳුම මෙහෙම වෙනස් වුණේ ඇයි කියලා අහනවා. ඔබ සරල වුණේ කොහොමද කියලා අහනවා. ඉතින් මේ ඇත්තටම අත්දැකීමෙන් අපි දැක්කේ. අපි දැක්කා පන්ති පරතරයක් දැක්කා. උස් පහත් භේදයක් දැක්කා. කණ්ඩ නැති මිනිස්සු දැක්කා. ඒගොල්ලන්ට සලකන විදිය දැක්කා. උගත්කමට රැකියාවක් නැතිකම දැක්කා. උගතට හරියට සැලකුමක් නැති බව දැනගත්තා. මේ හුඟා දේවල් ඉගෙන ගත්තා. ඒ නිසා මගේ සරල ගී වැඩසටහන් වලට පවා මම හුඟක් දේවල් ඒ පිළිබඳව කියන්න ගත්තා. සින්දු කියන්න ගත්තා එහෙම. ඒ නිසා මම ඒ දැක්ක දේ තමයි හුඟක් දේවල් වලින් කරේ. හුඟක් දේවල් ගෙනිච්චේ. ශ්‍රවණ ආරාධනා කියලා වැඩසටහනක් කරා. සත්‍යයේ ගීතය කියලා වැඩසටහනක් කළා. සත්‍යයේ ගීතයෙන් කළේ ආදරේ පැති ගොඩාක් කතා කරා. ඒවත් අපි දැක්කා. ඒවත් අපි දැක්කා. ආදරේ බිඳෙන ඒවා. ළමයි ආදරේ කරලා ඔළුව නරක් වෙලා යම් යම් අකටයුතු කරන අවස්ථා. එතකොට දෙමව්පියන් අතර තිබුණු ඒ ප්‍රශ්න මේවා හුඟක් දැක්කා. දැකලා ඒ සත්‍යයේ ගීතය ආදරේ සුන්දරත්වය, ආදරේ වේදනාව, ආදරේ තියෙන කටුක බව මේ සියලු දේ එක්තැන් කරලා කියන්න ගත්තා සත්‍ය ගීතේ ප්‍රසංග. ඊට පස්සේ පවන කරා. පවන කරේ මරණය අතේ තියාගෙන. මරණය අතේ තියාගෙන කරේ. ඇත්තටම අපිට එහෙම බයක් තිබුණෙත් නෑ. ඇත්තටම අපි ගෙනිච්ච චින්තනයේ උඩ අපිට බයක් තිබුණේ නෑ. අපි පවන කරේ රටේම දැක්ක තරුණයින්ට තිබිච්ච අසහනෙ. දැන් පුතාලා ලොකු අධ්‍යාපනයක් දරලා මේ තැනට ඇවිල්ලා. දැන් ඔතනින් එහාට පුතාලාගේ අත්වැල් දෙන්න මේ ආයතනයක් ඉදිරිපත් වෙලා තියෙනවා. ඒ කාලේ එහෙම ඒවා හුඟක් අඩුයි. ඒ නිසා ඒගොල්ලන්ට තිබුණා වේදනාවක්. ඒගොල්ලන්ට තිබුණා පීඩනයක්. අවි අතට ගත්තේ ඒකයි. ඒගොල්ලන්ට තිබුණා ප්‍රශ්න ගොඩක්. ඒ නිසා අද පුතාලා එහෙම වෙන්නේ නෑ. පුතාලාට පුළුවන් හොඳ විදියට අඩිතාලමක් හදාගන්න හුඟක් දේවල් තියෙන නිසා. ඉතින් අපි පවන වගේ ප්‍රසංගයක් කරපු නිසා මම හිතන්නේ දේශපාලනයේ නියැලිච්ච අයගෙනුත් අයත් බුද්ධිමත් පිරිසත් රාජ්‍ය සේවකයනුත් සිවිල් සමාජයත් ඒ ඔක්කොමල්ලා ඇහැ ඇරලා බැලුවා මේ ගීතේ මොකද්ද මේ කියන්නේ කියලා. ගීතේ කියන්නේ මිනිත්තු 2යි 3යි. අපිට පුළුවන් වුණා දේවල් කියන්න. ඉතින් ඒ නිසා තමයි අද අපි මේ තත්ත්වයට ඇවිල්ලා අපිට පුළුවන් වෙලා තියෙන්නේ මෙහෙම හඬක් නගන්න. හඬක් නගන්න. ඒක තමයි මං හිතන්නේ අපිට පුළුවන් වෙච්ච දේවල්. දැන් අපි වේලක් ඇර වේලක් කෑවේ. අපිට තිබුණේ නෑ එහෙම දේවල්. වේලක් ඇර වේලක් කෑවා. අපේ යාළුවෝ අපිට උදව් කරා. පන්සලේ හාමුදුරුවෝ උදව් කරා. අපේ කොටහේනේ පල්ලි ස්වාමීලා උදව් කරා අපිට. ෆාදර්ස්ලා උදව් කරා. හුඟක් දේවල් අපි ලබා ගත්තා. ඒ නිසා මං හිතන්නේ අපි ජීවිතේ විශ්වවිද්‍යාලේ නොගියට ගොඩක් අත්දැකීම් ලබා ගත්තා. ඒ නිසා හුඟක් පුළුවන් වුණා. දැන් අර කිව්වනේ මං මෙහෙම කැසට් කරා, මෙහෙම CD කරා එහෙම කියලා. ඉතින් කැමති වුණා මං ඒ දේවල් කරන්න. දැන් පුංචි ගාක් සැන්වල ගියාම පොඩි ළමයින් අපේ පුංචි ඉංග්‍රීසි හෝඩියක් අපිට තියෙනවා. හොඳ ඉංග්‍රීසි හෝඩියක් තියෙනවා. අපිට සිංහල හෝඩියක් නෑ. ඉතින් දැන් ඕක කොහොමද කරන්න කියලා මහාචාර්ය සුනිල් ආරියරත්නත් එක්ක කතා කරලා සින්දුවෙන් හෝඩියක් කරා. අකුරු 32ක් ඉගැන්නුවා සින්දුවෙන්. අ ආ ඈ යි ඊ උ ඌ ඒ ඒ ඔ ඕ අ ආ ඈ ඈ යි ඊ උ ඌ ඒ ඒ ඔ ඕ. කගජ තඩන තදන පබම යාර ලව සාහල අං. අකුරු 32යි. මේ සින්දු ඉගෙන ගත්තාම හෝඩිය පුළුවන්. අපිට පුළුවන් වුණා. ඉතින් ගොඩක් දේවල් ඒ ඔය සංගත තැටියෙන් කරා ළමයින්ට. අපි අර දුවල පුතාලා ආවා අපේ ද්‍රවිඩ සමාජේ. ආවහම මට හරියට මතක් වුණා. අපි පවන ප්‍රසංගය කරලා අපි ජීවිතේ බේරගන්න ඉන්දියාවට පැනලා ගියා. ඉන්දියාවට පැනලා ගියා. ඉන්දියාවේ වන්දනා නඩ අපිට කන්ඩ බොණ්ඩ දුන්නා. උදව් කරා. හිඟන්නෝ වගේ ගිහිලා හිටියා අපි. එහෙදි දැන් නිකම් ඉන්න බැරි නිසා අඩයාර් කියන නගරේ මේ ජනගායනා ද්‍රවිඩ ජනගායනා ඉගෙනගෙන ආවා. එහෙම ඉන්න බෑනේ ඉගෙනගෙන ආවා. ඉගෙනගෙන ඇවිල්ලා මෙහි පුවත්පත් සාකච්ඡාවක් පවත්තලා ඒකේ අපි කිව්වා අපි මේ ද්‍රවිඩ සමාජයත් එක්ක අපි යාළු වෙන්න ඕනේ. අපි ඒගොල්ලන්ගේ භාෂාව ඉගෙන ගන්න ඕනේ. මේ මිත්‍රත්වය ඇති වෙන්න ඕනේ. මේ මිත්‍රත්වයේ මෙහෙම පළුදු වෙලා තියෙන්නේ මේ දේශපාලනය නිසා. ඒගොල්ලන්ට ඕන ඕන දේවල් ඒගොල්ලෝ කරලා ඒගොල්ලන්ගේ බලය රැක ගන්න නිසා මේ සාමූහික සමගියට වැටක් බැඳිලා තියෙනවා. ඒ නිසා මේක අවශ්‍යයි. ඒ නිසා දෙමළ ජන ගී සංගත තැටියක්ම කළා. ඒ රන් සීනුව කියලා දෙමළ සමාජයෙන් සම්මානයක් දුන්නා මට. කරා. ආරාරෝ දන්නවද පුතාලා නේද? ඉන්න අය. අරීරරෝ ආරාරෝ අරීරරෝ. වචන වැරදුනොත් මුකුත් කියන්න එපා. ඉදිරණි වෙල්ල වඳ එන්නුයුරේ කන්නුරඟ සන්දිරණි වෙල්ල වඳ සඳනුමි කන්නුරඟ ආරාරෝ අරීරරෝ කියලා කිව්වා. ඉතින් මේකෙත් ඉතින් දෝෂ දැක්ක අපේ අය. වචන වැරදි කිව්වා. මෙහෙම කියන්නේ ඇයි කියෙව්වා. සිංහලේ ලකුණ නන්දා මාලිනී මේවා මොකටද කියන්නේ? අපි කිව්වා. අපිට ඕනේ එක කරන්න. මං හිතන්නේ අපි කාලෙන් කාලට අපි මේ ගීතයෙන් අපි යමක් කළ යුතුම වෙනවා. කළ යුතුම වෙනවා අපි. මොකද ගීතය කියලා කියන්නේ ඉතාම මිනිසුන්ගේ හදවතට විඳින වැටෙන දේවල්. දැන් අපි අයන්න කියන්න ලොවටම ඇහෙන්න කියලා කිව්වා. ඒකේ අපි කිව්වේ අන්තිමට මේ ඔක්කොම හොරු අරන් යන්න පුළුවන්. කාසිපනම් හිටි හැටියේ සතුරෝ ගෙන යති රහසේ පොතින් පතින් ලද දැනුමේ ධනය සදාකල් සුරකේ ඥානය වඩන්න කාලය ගෙවන්න එන්න මගේ මල්ලි එන්න මගේ නංගි කියලා කිව්වා. ඒකේ අපි කිව්වේ ඔක්කොම හොරු අරන් යන්න පුළුවන්. තමුන් ඉගෙන ගත්ත දේ ධනය ඒක හොරු අරන් යන්න බෑ. ඒ නිසා පුතාලා මේ අද ලබාගත්තේ ඉහළම ධනය. ඉහළම ධනය ලබා ගත්තේ. අපි අපේ ජීවිත ගමන අපි මෙහි ගෙනාවේ හුඟක් ස්ව උත්සාහයෙන් ගෙනාවේ. අපිට මේ ආයතන වගේ දේවල් හුඟක් උදව් කරන්න හම්බුන්නේ නෑ. මම ඒකයි කිව්වේ අපිට පන්සලේ හාමුදුරුවරු උදව් කරා කියලා. මට මතකයි එකපාරක් ඉස්කෝලේ පාසල් ඇඳුම් වලට රෙදි දුන්නා අපේ කොටහේන පන්සලේ දීපදුත්තාරාමේ. පොලිමක් තිබුණා, දිග පොලිමක්. මායි අක්කයි ගිහින් පොලිමේ ඉඳලා අපේ ළඟට එනකොටම රෙදි ඉවරයි. පොලිමත් ඉවරයි, රෙදිත් ඉවරයි. හඬා වැටුණා අපි. හඬා වැටුණා. පස්සේ අපිට හාමුදුරුවෝ ඒ ඉතුරු ඔක්කොටම මේ දැන් ඔය දීපාල්ලා මේ ඔයගොල්ලෝ දුන්නේ ඒ වගේ ඔක්කොම දුන්නා අපිට. ඉතින් අපි ඇත්තටම ඒ එහෙම අපි ආව ගමන ඉතාම ශක්තිමත්. ඒ ආව ගමන ඉතාම ශක්තිමත්. අපි දැන් ලොකු මුදලක් හම්බ කරලා නැති වුණාට ඕගොල්ලෝ හම්බ කරලා තියෙනවා. ඔයගොල්ලන් ඕන තැනක අපිට යන්න පුළුවන් සත පහක් අත නැතුව නුගේගොඩ. මට සත පහක් අතේ නැතුව යන්න පුළුවන්. ගිහිල්ලා හොඳට මොන මොනවා හරි අරගෙනත් එන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නෑ. ඕගොල්ලෝ ඉන්නවා අපිට. ජනතාවක් අපි හම්බ කරලා තියෙනවා. මම හිතනවා ඒක තමයි අපි ඉතින් හුඟක් අය අහනවා ඇයි මේ සුදුම අඳින්නේ? අපිට නෑ. නැහැ. ඉතින් මේවා අඳින්න ගත්තා. ඇයි ඔරලෝසු දාන්නේ නැත්තේ? ඇයි අරක දාන්නේ නැත්තේ? ඇයි ඔහොම අහනවා? ඉතින් මේ අපිට තිබුණු විදිහට අපි ඇඳා. ඉතින් ඒ සරලකම එහෙම පුරුදු වුණා. ඉතින් දැන් බෑ. දැන් රත්තරනින් සාරියක් දෙනවා කිව්වත් බෑ. මේක තමයි සාරිය. ඉතින් ඕක තමයි ඒක තමයි මං හිතන්නේ අපේ පැවැත්ම එතනයි. අපේ ජීවිතේ පැවැත්ම එතනයි. ඒ නිසා අපි සැලසුම් කරලා තියෙන විදියට අපිට මේ ජීවිතේ ගෙනියන්න පුළුවන්. දැන් මට මතකයි ඉස්සර මේ අපේ වත්තේ කාෂෙටි වත්තේ හරියට යනවා. කෑම බීම යනවා, අරවා මේවා යනවා. අපි තාත්තගෙන් ඉගෙන ගත්ත ගොඩක් දේවල් අපේ ජීවිත පාඩම්. ඉතින් යනවා සව් කංජිකාරයා යනවා, හැලපකාරයා යනවා, වඩේකාරයා යනවා. හරිම ආසයි. ඉතින් මොනවා කරන්නද ඉල්ලන්න බෑ. ඒ තාත්තගේ සතියේ පඩියටනේ ඔක්කොම තිබුණේ. ඉතින් කෙලින්ම තාත්තා කියන ඉල්ලන්න එපා කිසි දෙයක්. අද මට දෙන්න බෑ. කොච්චර හොඳද කියලා බලන්න. ආයි මට හොඳට මතක තිබුණු එක මේකක් තමයි අපේ ගේ ළඟ මේ තාත්තම ඔය ඇට විසි කරලා ගස් තැබු ගහක් පැලවෙලා තිබුණා. ෂෝක් පාට ගස් තැබු ගෙඩියක් ඇවිත් තිබුණා. කහ පාටට පුදුම ලස්සනක්. කොහෙන්ද අපිට ගස් තැබු කන්න හම්බෙන්නේ? ඉතින් තාත්තට අපි කිව්වා ඉතින් ඔක්කොමලා මේක කඩාන් එන්න කියලා. ඉතින් තාත්තත් ඉතින් අර චූටි ඉරිමගක් තියලා උඩට නැගලා බලලා අපි ඉතින් අපි වඳුරු රැලක් වගේ අපි යන්න ඉන්නවා යට. තාත්තා මේක කඩා එනකන්. බැස්සා නිකන්. ඒක කුරුල්ලෝ ඉදලා. ඒක කුරුල්ලන්ට තියන්න. ඔන්න තාත්තා කියපු දේ. ඒ වෙලේ නම් අපිට හරියට තරහා ගියා. පස්සේ අපි ජීවිතේ දැනුවත් වෙලා අපේ වයස මෝරලා අපිටත් දරුවෝ ලැබිලා විවාහපත් වෙලා නොයෙකුත් අවස්ථාවල් වලදී අපිට ඔන්න තේරුණා ඔන්න තාත්තා ගෙනා ධර්මේ. දැන් තාත්තා හැමදාම අපිට බෙදලා දෙන බත් ටික විතරයි. ආයි බඩගිනි වුණත් ඉල්ලන්න බෑ. නැහැ දෙන්න. ඉතින් තාත්තා හැමදාම බත් කන්න කියලා බත් මිටක් මේ මේ පිඟානේ අයිනේ තියෙනවා. අදටත් අපි පුරුදු වෙලා තියෙනවා ඒක. සතෙකුට දාන්න එකතු කරන්න තියෙන්නේ. අපිට අදටත් පුරුදුයි. ඉතින් මම ඇත්තටම මම පොඩ්ඩක්වත් සැලෙන්නේවත් ලැජ්ජා වෙන්නේවත් නෑ පුතේ දුවේ මගේ මේ ජීවිත කතාව කියන්න. මම ඒකෙන් ලබාගෙන තියෙන පන්නරය තාම වටින පන්නරයක් මම ලබාගෙන තියෙනවා. මොකද අපි පුතාලා දුවලා හොඳට තීහිතට ගන්න. අපි බොරුවක් කිව්වොත් බොරු 10ක් කියන්න ඕනේ ඒක හදන්න. ඒක හදන්න බොරු 10ක් කියන්න ඕනේ. 953 බුදු සාදු සින්දුව කිව්වා කියලා මට මතකයි. එතකොට මම 43 ඉපදුනා කියලා මට කියන්න මට හයියක් තියෙනවා. අපි ජීවත් වුණේ මෙහෙමයි කියලා කියන්න අපිට හයියක් තියෙනවා තවමත්. මගේ තාත්තා ඇඳුම් මහන්නෙක් කියලා කියන්න මට හයියක් තියෙනවා. ඉතින් කොච්චර වටිනවද අපේ ජීවිතේ? මොන තරම් වටිනවද? එකම දුක අපේ හොඳ කාලේ මේවා බලන්න අපිට තාත්තා හිටියෙත් නෑ, අම්මා හිටියෙත් නෑ. ඒගොල්ලන්ට හොඳට සලකන්න අපිට බැරි වුණා. ඒගොල්ලෝ අසනීප වෙච්ච වෙලාවේ හොඳට බෙහෙත් දීලා හොඳ තැනක නවත්තලා බලන්න අපිට බැරි වුණා. ඒ දුක අපේ මැරෙනකම් අපේ තියෙයි. අපේ හොඳ හරිය බලන්න බැරි වුණා. නමුත් අඩිතාලම දැම්මා අපිට හොඳට. අඩිතාලම මේ ආකාරයට දැම්මා. ඉතින් මම මීට එහාට කතා කරන්න යන්නේ නෑ. මම මාව ප්‍රධාන අමුත්තෙක් හැටියට මෙහෙම ගෙනියන හුඟක් තැන්වල මට ඇත්තටම මට මගේ දේ කතා කරගන්නත් බැරුව යනවා. මමම හිතනවා කොහොමද මං මෙහෙම මතු වුණේ මේ විදියට මේ නැටුම් අරන් ගිහිල්ලා බෙර ගහගෙන ගිහිල්ලා මෙහෙම එකතු වෙලා මේ වගේ සභාවකට ගෙනල්ලා මෙහෙම පිළි අරගෙන ඉන්න මේ දුන්නද, මෙහෙම ජීවිතේ මෙහෙම වෙනස් කරාද? මම මගේ එයාෂිප් ගීත තරඟයෙන් මං පළවෙනි වෙලා මම සල්ලි අරගෙන මෙහෙමයි මෙහෙමයි කෙරුවේ කියලා පත්තරේ දැම්මාම වික්ටර් රත්නායකත් ජනප්‍රිය නෑ, මාත් ජනප්‍රිය නෑ ඒ කාලේ. වික්ටර් රත්නායක මට ලොකු ලියුමක් එවලා තිබුණා. එයා ලියුම මට තාම තියෙනවා ඒ ලියුම. එයා ලියලා එව්වේ මම දෙවෙනි වෙච්ච එකට හරිම කැමතියි. එයා ලියලා එව්වේ එහෙමයි. මොකද මං එයා පළවෙනි වුණා නම් මට එක් කරන්න හම්බ වෙන්නේ නෑනේ. එයා ඒකට මට ආශිර්වාදයක් කරා. ඉතින් හරිම සන්තෝසයි. ඉතින් ඔබ හැමටම ස්තුතියි දීපාල්. ඔබත් ස්තුතියි අපේ අද්වානි මහත්තයාට මේ විස්තරේ කියන්න. ඇත්තටම ඔබ මම ඒකත් කියන්න ඕනේ. අපිට ඉංග්‍රීසි අධ්‍යාපනය හුඟක් අඩුයි. අපිට හරි දුරයි ඒක. මොනියම් හේතුවකින් හෝ අපි මේ ගානට මතු වුණා ඇති. ඉතින් අපිට හුඟක් ඒවල් වලදී අපිට සම්බන්ධතා පවත්වා ගන්න හුඟක් අපහසු වෙනවා. එතකොට අපිට දැන් අද්වානි මහත්තයාගේ හිත ඇතුලේ තිබුණේ මම හොඳට වටහා ගත්තා. නමුත් මට ගොඩක් එයාට කියන්න දේවල් බෑ. මම දන්නේ නෑ කියන්න. ඉතින් නිකන් කඩුවෙන් බෙල්ල කපා ගන්න ඕනේ නෑ නේ. ඉතින් මම දීපාල්ට මේ ඉන්න ඉන්න අයට කිව්වා මේ මං කියන දේ කියලා දෙන්න කියලා. ඒකටත් මම ලැජ්ජ නෑ. ඒකටත් මම ලැජ්ජ නෑ. මම රට යනකොට මං කියනවා මට ඉන්ටර්ප්‍රිටර් කෙනෙක් දෙන්න. මෙහෙමයි මට මේ කතා කරන්න තියෙනවා. ඉන්ටර්විව්ස් තියෙනවා. එහෙ මේ ඒගොල්ලන්ගේ BBC අර එහෙම. ඉතින් අපිට බැරි දේ අපිට කරන්න බෑනේ. අපි කියන්න පුළුවන් එකක් කියන්න පුළුවන්. දැන් මම මගේ සියලු දේ අවසන් කරන්න යන්නේ. මම මීට අවුරුදු 25කට ඉස්සෙල්ලා ළමයින්ට සින්දුවක් කිව්වා සරුංගලයක් මුල් කරගෙන අපේ රටේ අධ්‍යාපනයේ දරන දරුවන්ට. මම මේ පොඩි කොලයක ලියාගෙන නැත්තම් මට මේවා පාඩම්. ඒ වුණත් මේකේ වචනයක්වත් එහාට මෙහාට කිව්වොත් වැඩක් වෙන්නේ නෑ. ඒ නිසා මම මේක කිව්වා. පුතේ මේක හොඳට අහගන්න. පුතාලා සේවය කරන්න ඕනේ අපේ රටට. අපේ රටට සේවය කරන්න ඕනේ. ඔයගොල්ලෝ පිට රට යන්න ඕනේ, ජාත්‍යන්තර අත්දැකීම් ලබන්න ඕනේ. විවිධ භාෂාවන් ඉගෙන ගන්න ඕනේ. නමුත් අපේ රටට සේවය කරන්න ඕනේ. මෙහි හුස්ම අපිට ඕනේ. මෙහි සුවඳ අපිට ඕනේ. ඒ නිසා පුතාලා මෙහෙට උදව් කරන්න ඕනේ. ඒ වගේම තමයි අම්මා තාත්තා. ගුරුවරු. අම්මා තාත්තා ගුරුවරු. මම සින්දුවක් කිව්වා මිහි මණ්ඩලේ අඳුරු කුසේ දිය උල්පත අම්මා කියලා. මිහි මණ්ඩලේ අඳුරු කුසේ දිය උල්පත අම්මා, අහස් තලෙන් මරු කතරට වහින වැස්ස අම්මා, සඳ නැති රෑ සක්වල තරු එළිය කරන අම්මා, උදාගිරෙන් ලොවට වඩින. ලහිරු මඬල අම්මා. පුතේ අම්මට උපමාවක් නෑ. මේ සින්දුවේ උපමා ගොඩක් දෙනවා. ඉර, හඳ, තාරකා, ගස් වැල්, ගංගා, ඇල දොල ලොකු ලොකු උපමා ගොඩක් දෙන්නේ. උපමාවක් නෑ අම්මට. අම්මට උපමාව අම්මාම විතරයි. තාත්තාට උපමාව තාත්තාම විතරයි. ඒ නිසා පුතාලා දුවලා මේ අද ගත්තු ශක්තියෙන් හයියෙන් අම්මා තාත්තව හොඳට බලන්න ඕනේ. ගුරුවරු හොඳට බලන්න ඕනේ. මාග්‍රට් පෙරේරා ගුරුතුමිය තාම මම සමරනවා. කරුණාරත්න අබේසේකර අයියා මං තාම සමරනවා. අමරදේව සර්ට මම අත් දෙක උස්සලා වඳිනවා, නැවත ජීවිතය දුන්නේ එයා අපිට. ඉතින් ඒවා හරිම අවශ්‍යයි. ඉතින් මං මේ ගීය මම කියන්නේ පුතාලට මේ අහලා බලන්න. මේ ගීයෙන් කියන දේ පුතාලා අපේ රටට සේවය කරන්න උත්සාහයක් දරන්න. මේක මම ගායනා කර මීට අවුරුදු 25කට උඩදී මහාචාර්ය සුනිල් ආරියරත්න මේකේ රචනාව හැදුවා. මේ තනුව නිර්මාණය කරේ මමමයි. සරුංගලේ වරල් සැලේ නිසංසලේ ගුවන් තලේ අපෙන් මිදී වෙන රටකද යන්න හදන්නේ. උපන් බිමට වැඩිය තැනක් කොහෙද තියෙන්නේ? සරුංගලේ බටපතුරින් නුඹ සැදුවේ අපේ ළමයි. සරුංගලේ ලාටු උලා වැලි කෙරුවේ අපේ ළමයි. සරුංගලේ කොළ අලවා හැඩ කෙරුවේ අපේ ළමයි. සරුංගලේ නුඹ අහසේ අපේ ළමයි තාම බිමයි. සරුංගලේ නුඹ වෙනුවෙන් ගුටි කෑවේ අපේ ළමයි. සරුංගලේ නූල් යොදා උඩ ඇරියේ අපේ ළමයි. සරුංගලේ උඩ ගිය දා මතක නැතේ අපේ ළමයි. සරුංගලේ නුඹ වාගේ රට හැර යන අපේ ළමයි. සරුංගලේ වරල් සැලේ නිසංසලේ ගුවන් තලේ අපෙන් මිදී වෙන රටකද යන්න හදන්නේ. උපන් බිමට වැඩිය තැනක් කොහෙද තියෙන්නේ? මගේ කතාව දැන් මෙතනින් අවසానයි. මම හිතනවා මගේ ජීවිත කතාව ඉතාම කෙටියෙන් මම මේ ටිකක් කිව්වේ. ඒ තුලින් පුතාලට දුවලට යම් කිසි ආදර්ශයක් ලබා ගන්න පුළුවන් වුණා නම් මං ඒකට සන්තෝසයි. මම අදත් ඉන්නේ ඉතාම සැහැල්ලුවෙන්. මට ඕන දෙයක් දැන් අත්හරින්න පුළුවන්. මම හිතනවා ශ්‍රී ලංකාවේ පුරවැසි දියණියක් හැටියට මට කරන්න පුළුවන් මගේ විෂය පථයෙන් යම් කිසි දෙයක් මම කෙරුවා කියලා. බොහොම ස්තුතියි..